ඇමතිතුමා මේ බටලන්ද කොමිෂන් සභා වාර්තාව ගැන ඊයේ කැබිනට් එකේදී කතා කරාද සහ මේ ඒකේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න සහ ඒක වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න කියලා විවිධ පාර්ශ්වවල ඉල්ලීමක් තියෙනවා. රජය සම්බන්ධයෙන් අවධානය යොමු කරලා තියෙනවද? ඒකට අදාළ තව ප්‍රශ්න තියෙනවද? ඒකත් ඔක්කොම. ඔව් මේ දැන් ඇත්තටම දැන් බටලන්ද සිද්ධිය සම්බන්ධයෙන් මේ වෙනකොට ලොකු සාකච්ඡාවක් විශේෂයෙන් පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ අපි දැක්කා ඊයේ කුමාර ගුණරත්න මේ නායකයා සහ ප්‍රධාන ලේකම් මතු කරා යම් ප්‍රශ්න. ඒ වගේම අපි දැක්කා අල් ජසීරා ඒකේ රනිල්ව ප්‍රශ්න කරනවා මේ සම්බන්ධයෙන්. ඒතර මං දන්නේ මේ සාකච්ඡාව කොයි විදිහට මතු වුණාද කියලා. දැන් ඇත්තට මේක දැන් මේ සාකච්ඡාව මතුවෙන්නේ රනිල් කේන්ද්‍ර කරගෙන. ඇත්තට මේ වතකාගාර කියන එක සම්බන්ධයෙන් බටලන්ද ඇත්තටම රනිල්ට දඬුවම් කළ යුතුයි. ඒ ඒ ඒ අර කිව්වා වගේ ඒක එහෙම තියෙනවා නම් තීන්දුවක් අධිකරණයෙන් ඒක ක්‍රියාත්මක නොකිරීම පිළිබඳ ප්‍රශ්නකුත් තියෙනවා. ඒකට මං දැක්කා චන්ද්‍රිකා කියලා තියෙනවා මේ මට මේකට මේ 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 මැදිහත් වෙන්න බෑ මොකද මගේ අම්මගේ ප්‍රජා අයිතිය අහෝසි කළා. මම මේක මැදිහත් වුණා මේක පළි ගැනීමක් වගේ වෙයි කියන තැනකින් එයා මේක මග හරිනවා. ඇත්තටම දැන් මේක රනිල් සම්බන්ධ ප්‍රශ්නයක් නෙමෙයි. අපි දැක්කා දකුණේ වගේම දකුණේ 60,000ක් මැරුවා වගේ උතුරේ විශාල ප්‍රමාණයක් මැරුවා. දැන් ජනතා මිතුරුවටත් යම් චෝදනාවක් ආවා සමහරක් වදකාගාර පවත්වාගෙන යන්න උදව් කළා කියලා. චෝදනාවක්. බංකර් කැපුවා අරවා මේ කියලා චෝදනාව. එතකොට මම කියන්නේ පැහැදිලිවම මේ සියලු ඝාතන සිද්ධ වුණේ පැවති ආණ්ඩුවට තමන්ගේ මහජනයාගේ ප්‍රශ්න විසඳන්න බැරි මේ තත්ත්වයන් තුළ ආපු කැරලිකාරීත්වයන් මර්දනය කරන්න කියලා. ඒ නිසා මේ ආණ්ඩුවට වැඩ පිළිවෙලක් පැහැදිලිව තියෙනවද මේ සියලු ඝාතන සම්බන්ධයෙන්? දකුණේ විතරක් නෙමෙයි උතුරේ. අදත් අම්මලා තාම මේ මේ උද්ඝෝෂණ කරනවා. දැන් දින 300ක් 3000 4000 කාලෙක ඉඳලා. හරිද? එතකොට මේ ප්‍රශ්න විසඳන්න පොදුවේ ආණ්ඩුවට විශාල සහයෝගයක් උතුරෙන් හම්බුණා. වැඩ පිළිවෙලක් තියෙනවද මේ සියලු ඝාතන සම්බන්ධයෙන්? මේ ඇත්ත තත්ත්වයන් කවුද මේවා කරේ? කවුද මේවට සම්බන්ධ? මොන හේතුන් උඩද කරේ කියන එහෙම වැඩ පිළිවෙලක් ආණ්ඩුවට තියෙනවද මේ සම්බන්ධයෙන්? මං කියන්නේ සමස්ත ඝාතන සම්බන්ධ. ඇමතිතුමා ඒ සම්බන්ධයෙන්ම මම කෙටියෙන් අහන්න කැමතියි. බටලන්ද කොමිෂන් සභා වාර්තාව ගැන අල් ජසීරාවෙන් ප්‍රශ්න කරාම එහෙම වාර්තාවක් නැහැ කියලා හිටපු ජනාධිපතිතුමා ප්‍රකාශ කරා. ඒ වාර්තාව අර වාර්තාකාරණියක් විසින් පෙන්නුවයින් පස්සේ ඔහු කිව්වා ඒක පාර්ලිමේන්තු එකේ ටේබල් කරලා නැහැ කියලා. ඒතර පාර්ලිමේන්තුවේ සභාගත නොකළාම ඒ වාර්තාවේ නීත්‍යානුකූල භාවය ගැන ප්‍රශ්නයක් තියෙනවද? ඒක නීත්‍යානුකූල භාවයට පත් කරන්න රජය මොකද්ද කරන්න? රජය කොච්චර කාලයක් ගන්නවද දින වකවානු දෙන්න ඕන. මොකද නිශ්ශබ්දතාවය කුමන්ත්‍රණය කරලා ගිල්ලවල මැලුවා ආණ්ඩු දෙකක්. ඒ නිසා මේකට අධිකරණ ඇමතිට නේ මේක බලය තියෙන පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න කොපමණ කාලයක් ගන්නවද කියලා අපිට දින වකවානු කියන්නකෝ. අපේ රටේ දශක ගණනාවක් තිස්සේ දකුණේ උතුරේ කඳුකරේ හතර දික් භාගයේම ප්‍රජාතන්ත්‍රවාදය අහිමි කිරීම, මානව හිමිකම් කඩ කිරීම ඕන තරම් සිද්ධ වෙලා තිබෙනවා. ඒ ගැන අපි කවුරුත් දන්නවා. මේ රටේ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදය අවශ්‍යයි, මානව හිමිකම් ආරක්ෂා විය යුතුයි, ජනතාවට නිදහසේ ජීවත් වීමේ අයිතිය ආරක්ෂා වෙන්නට ඕන. අපි ඒ සම්බන්ධයෙන් ප්‍රතිඥා දීලා ජනතාවගේ විශ්වාසය දිනාගෙන බලයට පත් වෙච්ච ආණ්ඩුවක්. ඒ නිසා අනිවාර්ය වශයෙන්ම ඒ චෝදනාවලට අපි ඒකට අදාළ කරන විදිහට ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නවා. දැන් නිශ්චිත ප්‍රශ්නය ඇවිල්ලා තිබෙන්නේ බටලන්ද කොමිසම් වාර්තාව ගැන. තව ගොඩාක් සිදුවීම් තියෙන අතරේ මේ නිශ්චිත සිදුවීම පැන නැගුණේ බටලන්ද වාර්තාවට අදාළව ඊයේ කැබිනට් මණ්ඩලයේදී මේ ගැන ජනාධිපතිවරයා විශේෂ අවධානයක් යොමු කළා. කැබිනට් මණ්ඩලයේ සැලකිය යුතු වෙලාවක් මේක අපි සාකච්ඡා කළා. ඒ අනුව කැබිනට් මණ්ඩලයේ තීන්දුවකට ආවා මේ සතිය තුලදී මේ බටලන්ද කොමිසම් වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න. පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරාට පස්සේදී එතනින් එහාට ගනු ලබන තීන්දුව ගැන අපි එතනින් ඊට පස්සේ ප්‍රකාශයට පත් කරන්නම්. මේ සතිය තුලදී එම වාර්තාව පාර්ලිමේන්තුවට අපි ඉදිරිපත් කරනවා. ඇමතිතුමා දැන් පහුගිය අවුරුදු 76 තුලම රාජ්‍ය දුරාචාරය කියන පඨිතය තමයි මේ සමස්තය තුලම දකින්න ලැබෙන්නේ. එතකොට ඒ සඳහා විධිමත් පියවරක් නේද අවශ්‍ය වෙන්නේ? නෛතික තත්ත්වයෙන් ඒ සඳහා නීතිමය කඩඉමකට යා යුතු අවස්ථාවක නේද වර්තමාන ආණ්ඩුව ඉන්නේ මේ මොහොතේ? ඔව් ඉතින් අපි ඔබ රාජ්‍ය දුරාචාරය කියලා එක අදහස් කරේ අපි කලින් තිබුණු ප්‍රශ්නයට අදාළව නම් රනිල් වික්‍රම විතරක් නෙමෙයි. පැවති හැම රජයකම ඒ රාජ්‍ය දුරාචාරයේ ගමන් මඟ නිසා තමයි වර්තමාන ආණ්ඩුවට අවශ්‍ය ප්‍රවේශය ලැබුණේ. ඒ කඩඉම් අවස්ථාවක් මේ වෙලාවේ දකින්න ලැබෙන්නේ අපිට. සිදුවීම් රාශියක් සිදු වෙලා තිබෙනවා. දැන් මේ නිශ්චිත ප්‍රශ්න තමයි අපි ගන්නෙ. ඒ නිසා මේ මොහොතේදී අපි මේ ප්‍රශ්නයට අදාළව ක්‍රියාමාර්ග ගන්නවා. නව සීලන්තයේ හා ලංකාවේ නවතම තොරතුරු ඔබ වෙත ගෙන එන NZ Lanka News Talks. ශ්‍රී ලංකාවෙත් නව සීලන්තයේත් සිටින ඔබට සතිය පුරා සිදුවන සිදුවීම් ගැන. ප්‍රවෘත්තිමය වටිනාකමකින් යුතු කතාබහක් සඳහා NZ Lanka News Talk සමග එක්වන්න..